ಜೆಸುವಿಟೈ ಸುಂದರ ಉದಯಸನ ಅದಾ ತಪಿ ಶ್ರೀ ವಚನಾಥ ಕವದಲೇನ ಸ್ವಾಮಿನ್ ವಹಾಸಿಗೆ ಹಾನಟ ಹೇಂ ಕಾಂದೇನ ಬೇನಿಸ ಇದಿನ್ ಪ್ರಥಮೇನ್ಮ ಜೀವಮಾನ ದಯಾನ್ ವಹಾಸರು ಸ್ತುತಿವಂತ ವೇನ ದವಸೆ ಅಪರ ಜೀವನ ಹುಸ್ಮ ದೇಲ ಶಾರೀರ ಸೌಖ್ಯ ಮೇ ಹೆಮ ದಯಾಕ್ ಎಕ್ಕಮ ಅಪವ ನೆಗಿಟ್ಟುಪು ನಿಸ ಇವಾಗೆ ಮೀಯ ದವಸ ಪುರಾವಟ ಸ್ವಾಮಿನ್ ವಹಾಸ ಅಪಿವ ಆರಕ್ಷಾ ಕರಪು ನಿಸ ಮಗ ಪೆನ್ನುಪು ನಿಸ ಪೋಷಣೆ ಕರಪು ನಿಸ ඉතින් අද අපි නතර වෙමු දෙක ලේකම් පොතේ 15 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි වගන්තියට කතෝලික අනුවාදෙත් හරි ලස්සනයි නමුත් මම ක්‍රිස්තියානි අනුවාදෙත් තෝරගත්තා මම නම් දෙකම කියන්නම් භාවිත කරලා තියෙනවා දෙක ලේකම් 15 15 මෙන්න මෙහෙම කියනවා සියලු යුදාවරු ඒ දියුරුම ගැන ප්‍රීති වූහ මක්නිසාද ඔහු තමන්ගේ මුළු සිතින් දියුරා තමන්ගේ මුළු කැමැත්තෙන් උන්වහන්සේ සෙව්වෝය ස්වාමීන් වහන්සේද ඔවුන්ට සම්බවි හාත්පසින්ම ඔවුන්ට විශ්‍රාමය දුන්සේක මෙතන කතෝලික බයිබලයේ කියනවා හාත්පසින්ම ඔවුන්ට සාමය දුන්සේක කියලා ඉතින් මෙතන කියනවා උන්වහන්සේ ඔවුන්ට හම්බුණාලු උන්වහන්සේ ඔවුන්ට එළිදරව් වුණා කියලා ඉතින් ස්වාමීන් වහන්සේ කාටද එළිදරව් වෙන්නේ ස්වාමීන් වහන්සේව හමු වෙන්නේ කාටද ඒ අයට සාමය සමාදානයේ තිබෙනවා. ඉතින් ආදර දුවේ පුතේ මේ සාමය සමාදානය කියන එක අපිට හරි අවශ්‍යම දෙයක්. අපිට අපේ රැකියාවේ, අපි නිවසේ, අපේ පෞල් ජීවිතේ නේද? අපේ පෞද්ගලික ජීවිතේ අපි කරන හැම දෙයකදීම අපි හිතට සතුටක්, සාමයක්, සමාදානයක් නැත්තම් වැඩක් නැහැ නේද? ඉතින් මොන දේ තිබුණත් ඒ දේ භුක්ති විඳගෙන සතුටකින්, සමාදානයකින් සාමයෙන් ඉන්න නැත්තම් මොකටද නේද ආදර දෙපොතේ ඉතින් මෙතන කියනවා සමාදානිය ලැබෙන්නේ උන්වහන්සේ හම්බුණාම කියලා ඒ වගේම කියන උන්වහන්සේව හම්බෙන්නේ කොහොමද කියලා මෙතන සඳහන් කරනවා හරිද බලමුද මෙතන මොනවද කියන්නේ කියලා ඒගොල්ලෝ මොනවද දියුරුවේ කියලා මෙතන කියලා බලන්න සියලු යුදාවරු ඒ දියුරුම ගැන ප්‍රීති වූව ඔවුන් මුළු සිතින් දියුරා මුළු සිතින් තමුන්ගේ කැමැත්තෙන් උන්වහන්සේ සෙව්ව මොකද දියුරුම 12 වෙනි පදයේ තියෙනවා බලන්න තවද ඔහු තමුන්ගේ පියවරුන්ගේ දේව වූ ස්වාමීන් වහන්සේ තමුන් මුළු සිතින්ද මුළු ආත්මෙන්ද සොයන්නටත් ඊශ්‍රායෙල් දේව වූ ස්වාමීන් වහන්සේ නොසොයන සියල්ලන් ලොකු කුඩා වූවත් පුරුෂයෙකු වත් ස්ත්‍රියක වත් මරණයට පත් කරන්නත් දියුසුමක් කළෝය මොකද්ද මේකින් තේරෙන්නේ ඔබ මේ ගැන වැරදි විදිහට හිතන්න එපා කියන උන්වහන්සේව සොයන්න තු ඉන්න බෑ ඒක පාපයක් ඒක ඒ ඒ පවුල ඒ ඊශ්‍රායෙල් ගෝත්‍රෙන් එළියට ඇදලා දැමමක් ලොකුවත් කුඩාවත් ඉතින් තරේ හිතර ගන්න හරිද අද ඔබ මහා පීඩාවක ඇති ඔබ ලොකු පීඩනයක ඇති ඔබ ලොකු අසහනයක් මැද ඇති ඒක ඔබ අපි කියන්නේ ડિප්‍රෙෂන් එකක් කියලා මාර ડિප්‍රෙෂන් එකක් මාර පීඩනයක් ඒක ඔබ ඉන්නවා නම් උන්වහන්සේ කැමැති ඔබට අද විශ්‍රාම දෙන්න උන්වහන්සේ කැමැති අද ඔබට සාමය දෙන්න කොහොමද මුළු සිතින් උන්වහන්සේව හොයනවා නම් මුළු සිතින් ආදර දුවේ පුතේ මුළු සිතින් සොයන අයට උන්වහන්සේ ඔබව හම්බෙනවා කොහොමද මුළු සිතින් සොයන්නේ කියලා 12 වෙනි පදයේ තියෙනවා ඉතින් එවැනි පොරොන්දුවක් එවැනි විපාසයක් අපේ ජීවිතේ තිබුණොත් ස්වාමීන් වහන්සේ අපිව අපිට සාමය දෙනවා එමුද සාමය නැතුව මේ ලෝකේ අපිට වෙන මුකුත් ලැබිලා වැඩක් නැහැ ආදර දුවේ පුතේ හොඳ අපි නැගිටිමු යාච්ඤා කරමු ස්වල බලدارී දෙවි පියාණනි ස්තුතිවන්ත වෙනවා දුන්නු වචන නිසා අබතාතේ කතා කරන්නව මාවද අසල කීකුරෙන්නව මේ සිලු සෙනගද ඔබාන්සේ ආශිර්වාද කරන්න. ඔබගේ මහත්තම දයතර බාරයි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් නිසාය. ආමෙන්. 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 ජෙසුබිටයි සුබදාවසක්. අද බයිබල් පාඩම හන්දෑවේ පැවැත්වෙන්නේ නැහැ. අපි ඒක දැනුම් දෙන්නම් පොය දවසේ සෙන්සුරාදා සෝමයේ තිබෙනවා. ඔබ දන්න අයට ඒක කියන්න. ජෙසුබිටයි සුබදාවසක්. මමද සමීරේ.